කොහොමද යාළුවනේ මේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි ඉන්නේ කැනඩාවේ ඇල්බර්ටා කියන ප්‍රාන්තේ. මෙහි අප්‍රේල් සහ සැප්තැම්බර් අතර උෂ්ණත්වය සෙල්සියස් 20ක් 25ක් අතර වගේම වින්ටර් එකේ එහෙම නැත්නම් සීතල කාලේ උෂ්ණත්වය සෙල්සියස් 30ත් 40ත් අතර ප්‍රමාණයක් වගේ වෙනවා. අපි දැන් ඉන්නේ සමර් එකේ. එහෙමත් නැත්නම් රස්නි කාලේ. කැනඩාවේ වසන්තය හරිම ලස්සනයි. කෙටි කාලයක් නමුත් ගොඩක් මල් පිපෙනවා, ගස්කොළ පාටින් වැහෙනවා, ඒ වගේම එළවලු පළතුරු වැවෙනවා, මේ වගේ කාලයක්. ඉතින් අපි හිතුවා කැනඩාවේ පළවෙනි සැරේට කැම්පින් යන්න try කරන්න. මොකද මෙහි සමර් එක තියෙන්නේ මාස කිහිපයයිනේ. මේ ට්‍රිප් එකට අපි සති කිහිපයක් තිස්සේ ලෑස්ති වුණා. මොකද අපිට අවශ්‍ය කැම්පින් ගියර් තිබෙන්නේ නැහැ. ඒ නිසා අපි දැන් යනවා පොඩි කැම්පින් ගියර් ටිකක් හොයාගන්න. අපි ඉස්සෙල්ලම ස්ටොප් එක තමයි ඩොලරාමා. අපි මේකෙන් බලනවා කැම්පින් ලයිට්ස්. අපි දැන් යන්නේ වෝල්මාර්ට් එකට. අපිට හොයාගන්න බැරි වුණා චෙයර්ස්. ඒ නිසා අපි දැන් බලනවා වෝල්මාර්ට් එකේ තියෙනවද කියලා. අපිට හම්බුණා අපි හොය හිටපු දේ චෙයර්ස් දෙක. Canadian type का लंगापात नहीं है लंगापात नहीं करे And then the sweetener is more? yeah thank you මෙන්න මේක තමයි අපි ගත්ත ලයිට් එක ඩොලරාමා එකෙන්. මේක බැටරි දාලා පාවිච්චි කරන්න පුළුවන් ලයිට් එකක්. ඒ වගේම මේකේ පවර්ස් 3ක් තියෙනවා. අපිට මේක හොඳටම ඇති අපේ කැම්පින් ගියර්ස් වලට එකතු කරන්න. අපි ගත්ත තව දෙයක් තමයි ලයිෆ් ජැකට්ස්. අපි එකෙන් දෙකක් ගත්තා. මේක අත්‍යවශ්‍යයි. මෙහි කැම්පින් යනකොට විශේෂයෙන්ම වතුර යනකොට අපිට ලයිෆ් ජැකට් ඕනේ. ඒ නිසා එක සැරයක් ගන්න තියෙන දෙයක් නිසා අපි දෙක ගත්තා. මේ ලයිෆ් ජැකට් දෙකට අපිට ගියා සාමාන්‍යයෙන් ඩොලර් 60ක් 70ක් විතර ගියා. මොකද අපි ගත්තේ ටිකක් මීඩියම් ග්‍රේඩ් එකේ ලයිෆ් ජැකට්ස්. මේක ෆස්ට් ටයිම් ඉන්වෙස්ට්මන්ට් එකක් නිසා වන් ටයිම් ඉන්වෙස්ට්මන්ට් එකක් නිසා අපි මේක ගත්තා. ආයෙ ගන්න ඕනේ නැති නිසා. ඊළඟට මම ගත්ත රේන් කෝට් එකක්. මේක නම් එච්චර ගණන් නැහැ ඩොලර් 5ක් විතර වගේ ඇති. අපි යන දවසට වැස්ස තියෙනවා කියලා අපි දැනගත්ත නිසා මේ 40ක විතර chance එකක් තියෙනවා වහින්න. ඉතින් අපි රේන් කෝට් එකක් ගත්තා. අපිට දැන් තමයි බෝට්ටුව හම්බුනේ. අපි මේක පොඩ්ඩක් assemble කරලා මේ බලනවා මොනවා හරි එකේ අඩුපාඩුවක් තියනවාද කියලා. මේකට අපිට සීට් දෙකකුත් හම්බෙනවා. මේකේ 4 දෙනෙක්ට ඉන්න පුළුවන් බෝට්ටුවක්. අපිට මේකට මැනුවල් පම්ප් එකක් තමයි හම්බෙන්නේ. ඒක හොඳයි මොකද අපිට යන තැන පාවිච්චි කරන්න පුළුවන් ඕන වෙලාවක. අපිට මේකට පැඩල් දෙකකුත් හම්බුණා. මෙතන හුලං ගහන එක තැනක්. මං හිතන්නේ තව තැනක් තියෙන්න ඕනේ යටට වෙනම හුලං ගහන්න පුළුවන්. එතකොට මේකේ අපිට අපේ පැඩල් එක දාන්න පුළුවන්. ඒ නිසා මේක වතුරට වැටෙන්නේ නැහැ. අපි දැන් බෝට්ටුව පුම්බල බැලුවා. අපිට සැටිස් එකේ ගොඩාක් ඉඩ තියෙනවා. බොහොම හොඳයි. ඒක බරයිද?
මේ එක අතේ උස්සන්න පුළුවන් නේද?